සුබ දවසක් කියලා පිළිගන්නවා SA Family Kitchen YouTube channel බලන සියලු දෙනාම. ඉතින් ඔන්න වෙනදා වගේම ලස්සන රෙසිපියක් මම අදත් අරන් ආවා ඔයාලට කියලා දෙන්න. අද මම අරන් ආවේ චීස් මැකරෝනි එකක් කොහොමද ගෙදර නිවැරදිව හදාගන්නේ කියලා. ඉතින් මේක හරිම ලේසි. වැඩි යමක් අවශ්‍ය වෙන්නේ නැහැ හදන්න. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ. මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් මට මෙතන අවශ්‍ය වෙනවා කැරට් ටිකක්, ඒ වගේම ගෝවා ටිකක්. තව මට අවශ්‍ය වෙනවා ගම්මිරිස්, ඒ වගේම පොල් තෙල්, ඒ වගේම රසායන දාගන්න ලුණු ටිකක්, ඒ වගේම කෑලි මිරිස් ටිකක්, සුදු ලුණු ටිකක් පොඩියට චොප් කරගෙන තියෙනවා, ලුණු ටිකකුත් චොප් කරගෙන තියෙනවා පොඩියට. ඉතින් විශේෂම දේ තමයි මෙන්න මේක මැකරෝනි එක නටන උණු වතුරට අනිවාර්යයෙන්ම ඔයාලත් දාන්න පොල් තෙල් ටිකක්. ඒකලා මේ මැකරෝනි එක බිරි වෙන්නේ නැති වෙන්න හොඳට හදා ගන්න ඕන. මැකරෝනි ගන්නකොට අනිවාර්යයෙන්ම බටේ තියෙන එක ගන්න. නැත්නම් චීස් මැකරෝනි එකට සෙට් වෙන්නේ නැහැ. ඉතින් තව මට අවශ්‍ය වෙනවා ප්‍රෙස් මිල්ක් එකක්, ඒ වගේම පාන් පිටි පොඩ්ඩක්, චීස් කෑල්ලක් කරන් තියෙනවා. චීස් රස ගොඩාක් ඕන නම් තව චීස් කෑල්ලක් ඔයාලා එකතු කරගන්න. ඉතින් එහෙනම් අපි බලමු මේක හදන විදිහ. ඔන්න ඉතින් අපි රසම රස චීස් මැකරෝනි එක අපි හදලා ඉවරයි. ඔයාලත් මේක හදලා පොඩි බබාලා ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඔයාලට කන්න දෙන්න. ගොඩාක්ම කැමති වෙයාලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලටත් කන්න පුළුවන් මේක. ගොඩක්ම රසයි. ඉතින් ඔයාලත් හදලා අනිවාර්යෙන් රස බලන්න. ඒ වගේම අපේ channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම වීඩියෝ පල්ලේ තියෙන රතු පාට බටන් එක බලලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, comment එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන නැවත හමු වෙමු. ඔයාලට තෙරුවන් සරණයි.